Good morning. මගේ යාළුවෝ ඔක්කොටම සුබම සුබ උදෑසනක් වේවා. ඉතින් ඔන්න අදත් ආවා මම ඔයාලට චූටි පැකේජ් එකක් අරගෙන. බලන්නකො ලස්සනයිද කියලා. මෙයා ලස්සනම ෆ්ලෑෂ් එක්කෙනෙක්. මුලින්ම ආපු මල මේ. ලස්සනයි නේද එයා? මේ වගේ පැළ ගොඩක් තියෙනවා මං ගාව. ඉතින් මට හිතුණා ඔයාලට එක්කෙනෙක් දෙන්න ඕන කියලා. මෙයා ඉන්නවා අද මේ පැකේජ් එකට. කට් මුළු දාලා තියෙන්නේ පේනවනේ. ඊට පස්සේ මෙයා ඉන්නවා. පඳුරක් වගේ හැදිලා තියෙන මෙයා මිලියන් ෆ්ලවර්. ඊට පස්සේ බලන්න ලස්සනට මල හැදිලා තියෙන රේන්බෝ එක්කෙනා. මල බයි වෙලා තියෙන්නේ හරිම ලස්සනට හැදිලා ඉන්නවා. ඊට පස්සේ මෙන්න මෙයා. මෙයා ඇමෝ රෙඩ්. මේ මුල්ම මල මෙයාගේ. ඊට පස්සේ මෙන්න මේ ලස්සනම සීඩ් එක්කෙනා. බලන්න කොච්චර ලස්සනයිද කියලා. පැළ පහක් තියෙනවා මෙතන. මෙයා සීඩ් එක්කෙනයි. මේ ෆ්ලෑෂ් එක්කෙනයි. ඊට පස්සේ මේ රේන්බෝ එක්කෙනයි. මේ මිලියන් ෆ්ලවර් එක්කෙනයි. මේ ඇමෝ රෙඩ් එක්කෙනයි. මේ පැළ පහම ඔයාලට රුපියල් 4500කට ගන්න පුළුවන්. ඔයාලටත් හොඳයි කියලා හිතෙනවා නම් WhatsApp message එකක් දාන්න. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලා හැමදෙනාටම තෙරුවන් සරණයි.